Hello boys, අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ශානක ගේමින් SL කියන YouTube channel එකට. අද අපි ගාල්ලේ කන්දක් නගින්න යන්න හදන්නේ. අපි එහෙනම් යන් ගාල්ලේ කන්ද නගින්න. මුලින්ම අපි ප්ලේ බටන් එක ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ ලෝඩින් කියලා වැටෙනවා. මෙතන එක ලෝඩ් වෙනකල් අපි පොඩ්ඩක් බලාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ අපි බස් එකේ හරි ඔයාලා කැමති නම් බස් එක හරි වෑන් එක හරි දෙකෙන් එකක් සිලෙක්ට් කරගන්න ඕනේ. අපි අද යන්නේ බස් එකේ. ඊට පස්සේ ඔයාලා මෙතනින් ගාල්ල මැප් එක මේ සිලෙක්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ ප්ලේ බටන් එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ලෝඩ් වෙනවා ටික වෙලාවක්. මේ පාර අප්ඩේට් එක නිසා මේකේ තම්නේල් එකත් පොඩ්ඩක් වෙනස් වෙලා තියෙන්නේ. ඔන්න ආයෙ ලෝඩ් වෙනවා. ඔන්න දැන් ඉතින් මිනිස්සු නගිනවා හැමදාම වගේ. ඔන්න ඉතින් මිනිස්සු නැගලා ඉවරයි. අපි දැන් බස් එක ස්ටාර්ට් කරගමු. අපි පොඩ්ඩක් අපි බස් එකේ වටේ බලමු. ඔයාලා දැක්කා පොඩ්ඩක් ස්ක්‍රීන් එක වැදිලා තියෙන එක නම් දොරවල් අරගමු. ඔන්න ඩ්‍රයිවර් අපිට පේනවා ඉන්නවා. මෙන්න මෙතනින් පේනවා අපේ ඩ්‍රයිවරයා වාඩි වෙලා ඉන්නවා. හරි එහෙනම් අපි යමු. මෙතනින් මුලින්ම මෙන්න මේ වල යන්න ඕනේ. අපි යන් යන්න ඕනි පාර වලට බලාගන්න පුළුවන් මේ වීඩියෝ එකේදී. හරි අපි යන් මෙහෙම කෙලින්ම. අපි ඇදලා යන්. හරි අපි මෙතනින් හරවගමු. හරි දැන් මෙතනින් ඔයාලට ගාල්ල මැප් එක පෙන්නනවා. අපි මෙතනින් මෙන්න මේ පැත්තට හරව ගන්න ඕනි. වම් අත පැත්තට හරව ගන්න ඕනි. මෙම කඩපිට තියෙන පැත්තට. දැන් අපි යන්. පොඩ්ඩක් මේ අයිනෙන් දාලා ගියත් අවුලක් නෑ. වාහන වලින් ඒකට ඉක්මනට යන්න පුළුවන් බේරිලා. දැන් ඒක හරව හරව යද්දි අද හරි. මම නම් එනවා බස් එකෙන් අවුලක් නෑ අපි යන්. එන කන්දක් නගින්න තියෙන අපිට. කලින් ගිහිල්ලා තියෙන ඔය පාරේ ටිකක් ලොකු කන්දක් නගින්න තියෙන්නේ. කන්දේ උඩට ගියාට පස්සේ ආයෙ ඇක්සිඩන්ට් පා ගන්න ඕනේ නෑ. හරි අපි යන්. හරි ගැලවින්න අපි පාරෙන් පාරේ යන්. ඉස්සරහ බස් එකක් යනවා. හරි ඒක ඔයාලට එද්දි මෙන්න මෙතනින් හොඳට බලා ගන්න පුළුවන් වගේ. ඉතින් අපි මෙන්න මේ දකුණු පැත්තට හරව ගන්න ඕනේ. මෙන්න මෙතන බෝඩ් එකකුත් තියෙනවා. අපි දාපු පළවෙනි වීඩියෝ එකෙත් ඔයාලට මේ පාරේ පොඩි වීඩියෝ එකක් බලා ගන්න පුළුවන්. අර අපි ඊට පස්සේ මෙන්න මේ පාර දිගේ යන දෙපැත්ත ඉහළ තියෙන්නේ. ආයෙ වැටුණොත් නම් ගන්න බෑ. මේ හරි එච්චර යන්නේ නෑ. තව ඉස්සරහට යද්දි තමයි ගොඩක් යට වෙන්නේ මේ ඉහළ. ඊට එහා පැත්තෙන් පේනවා ප්‍රධාන පාර. යන් දැන්. දැන්ටත් නිකන් පොඩි කන්දක් වගේ අහු වෙනවා. අන්න එහා පැත්තේ ලොකු එකකුත් යනවා. බැරියන් මේකට බයිසරියක්. අන්න පොඩි කන්දක් ඇවිල්ලා තියෙන්නේ. ඒක නතර හරි. ඔන්න හම්බුණා කන්ද. පත්තක බාරියන් කන්දක්. අපි ගියර් එක දාගමු උඩට. ඔන්න දැනුත් ඔන්න කතාරියන් කන්දක් හම්බ වෙනවා. අද ඉද්දන් නෑ මේ කන්ද නම් පස්සේද. ඔන්න උඩටම ආවා අපි. ඔන්න උඩට ඇවිල්ලා බ්‍රේක් පාරක් දාගන්න. වැටෙනවා, වැටෙනවාද, වැටෙයිද, වැටෙයිද. උඩට දැන් මේක අතට. දැන් ඉතින් ඔයාලට මෙන්න මං බ්‍රේක් ගන්න. දැන් නිකම්ම යන්නේ මං ඇක්සිලරේටර් එක දැරලා තියෙන්නේ. හරි එහෙනම් අපි යන් මෙහෙම. අපි යන්නේ බංගනාව බස් එකේ. ඔයාලට තව වීඩියෝ ටිකක් තියෙනවා මේකේ බලන්න පුළුවන් ඕන. තාම ඔයාලා මේ වීඩියෝ එක ලයික් කරලා නැත්තම් දැන් ඔය ලයික් බටන් එක ඔබාගෙන යන්න. නෑ මං මෙන්න තව කඳු තියෙනවා දැන් කන්දක් නැග්ගනේ හරි නෑ කන්දක් නම් පල්ලමට දැවෙන්නේ. අපි දැන් මෙතනින් අපිට දැන් ආයෙත් ෆ්ලැට් පාර හම්බ වෙනවා. එහා පැත්තේ මේන් රෝඩ් එක මැප් එකේ තියෙනවා.. මෙහෙම යද්දි මෙන්න මෙතනින් ගෙයක් බලා ගන්න පුළුවන්. ගෙයක් වගේ ඔයාලට අනිත් පැත්තෙන් ආවොත් ඔය කන්ද අනිත් පැත්තෙන් තමයි නගින්න ඕනේ. ඔන්න එතන බෝඩ් එකක් තියෙනවා. අපි දැන් ආයෙ බස් හෝල්ට් එකට යන්න මෙතනින් කපලා අරගෙන යන්න. නගිනවා. පුළුවන් හයි වේගෙන් එළගෙන යන් අපි. ඔන්න අපිට අර පාරෙන් වුණත් ආයෙ යන්න පුළුවන්. ඒ වුණාට අපි මෙහෙම යන්. අපිට පේනවා ඒකේ ලස්සන බස් එකක් තියෙනවා. ඒ බස් එක ලස්සනයි නේද? ලස්සනයි නම් කමෙන්ට් එකක් දාන්න යන්න ලස්සනයි කියලා. කතා නම් කතා කියලා මැසේජ් එකක් දාන්න යන්න. තව ඉස්සරහට වීඩියෝ ඕන නම් තව ඉස්සරහට වීඩියෝ දෙන්න කියලා මැසේජ් එකක් දාන්න යන්න. අන්න ඉස්සරහින් වාහන යනවා පේනවා. අපි මෙන්න පැත්තෙන් ගාලා යනවා. අන්න එහා පැත්තෙන් තියෙනවා අපි අර අපි ගියපු පාර අර පේන්නේ. ඒ පාර තමයි. හරි අපි යමු. යන වේගය නම් ගොඩක් වැඩි. හැප්පෙයිද දන්නේ නෑ. පෙරට වැටෙයිද දන්නේ නෑ මේ පොත්තේ. කලිනුත් ගියා. මම එකපාරක්වත් හැප්පුණේ නං නෑ. වේග නම් වැඩි යනවා. අර පාරට දාන්න තිබ්බ තැන පහු වුණා. මෙහෙමම ගාලු කොටුවට හරවමු එහෙනම්. යනවා නම් වේගය යන් වැඩි. යන් ගැම්මට වේගෙන් කඩ එන කොටක් පේනවා අපිට. මෙතනින් හරවගමු ගාලු කොටුව පැත්තට. අන්න වැදුනා. බස් එක එල්ලුණා ඉතින්. අපි ඔයාලට පොඩි රහසක් කියලා දෙන්නම් මේ වීඩියෝ එකේ. බලන්න. මම බස් එකක් එනවා නේද? දැන් බලන්න මේ බස් එකට එන කරන එක වගේ. හරියද දන්නේ නෑ නේද? මම කලින් නම් කරලා තියෙනවා. බස් එක පොඩ්ඩක් හප්පලා අපි මේක බෝට්. ඒක පොඩ්ඩක් ඉස්සරහට යන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම කරලා පොඩ්ඩක් බස් එක ගන්න. ඉස්සරහට අපි යන්. ඊට ඉක්මනට යතර ඔෆ් කර. අන්න ඉතින් අපි මේ අයිකන් එක. ඉතින් මේ වීඩියෝ රෙකෝඩින් අයිකන් එක නිසා මල වදයක් ඒක. ඔයාලට නම් ඒක පේන්නේ නැතුව ඇති. ඒක නම් මහා මල වදයක්. අන්න බස් එක යනවා. දැන් ඉතින් කරන්න දෙයක් නෑ. ඔයාලා මං දැන් දාලා බලන්න. එතකොට බස් එක උඩට නගිනවා මේ. ඉතින් අර මිනිස්සු බැස්සට පස්සේ. හරි එහෙනම් අපි මෙතනින් අපේ වීඩියෝ එක ඉවර කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.